ගුහා සංචාරය, cave tours හරිම ඉන්ටරෙස්ටිං පරිසර සංචාරයක්නේ. හැබැයි මේ ගුහාවලදී සංචාරකයන්ට හිතු දේ කරන්න නිදහස තියෙන්න ඕනේද? තව තියෙනවා මේ cave tours ඉස්සරහට මේක තවමත් වැවෙමින් තියෙන හුණුගල් ගුහාවලදී limestone caves වලදී හරිම වැදගත් ප්‍රශ්නයක්. මොනවා විසිර සෙන්ටර් එක? හරි දන්නේ අර පයින් යන්න ඕනේ ඉස්සරහට. මෙතෙන් විසිට සෙන්ටර් කියලා. අපි ආවා limestone cave system එකක් බලන්න අද. ඒක විසිටිං වලටම ඩෙවලොප් කරලා ලස්සනට ලයිට් දාලා එහෙම කරලා තියෙන එක කියන්නේ. එතන caves ගොඩාක් තියෙනවා. එකක් විතරක් මේ සංචාරකයන්ට බලන්න යන්න හදලා තියෙනවා. යම් තාක් දුරකට අපේ වවුල්පනේ cave එක වගේ තමයි. බලමු. වවුල්පනේ ගුහාව ගැන අපි කරපු වීඩියෝ එකේදී මෙන්න මෙහෙම දෙයක් කිව්වා මතකද? සමහර රටවල් වල එහෙම මේ වගේ caves ඇතුලේ ලයිට් දාලා ලස්සනට දේවල් කරලා තියෙනවා තමයි. හැබැයි ඒ කරලා තියෙන්නේ එහෙම ජීව පද්ධතියක් විනාශ කරගෙන ලයිට් දාන වැඩක් නෙමෙයි. ඉතින් අද අපි ආවේ එහෙම තැනකට. මේකට කියන්නේ ෆ්ලොරිඩා කැවර්න්ස් ස්ටේට් පාර්ක් කියලා. මේක ඇමරිකාවේ ප්‍රාන්ත වනෝද්‍යානය. තවම වැවෙමින් තියෙන ඒ හුණුගල් ගුහාවේ ස්වාභාවික ක්‍රියාවලියට බාධාවක් නොවන විදිහට සංචාරය පිළිවෙලකට කරන තැන. ඒ වගේ ගුහා සංචාරයක් කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න හොඳ තැනක්. මේ තියෙන්නේ gift shop එක. මෙතනින් තමයි cave tours වලට ටිකට්ස් දෙන්නේ. ටිකට් ගන්න යන්නේ. cave tours වලට දෙන ටිකට්ස් කොහොම ඉක්මනට ඉවර වෙනවා කියලා තමයි කියන්නේ. මොකද සීමිත ගාණයිලු දවසකට දෙන්නේ. ඒකෙන් ගුහාවට ඇතුල් වෙන සංචාරකයෝ ගාන පාලනය කරලා තියෙනවා. දවසකට කිසියම් ප්‍රමාණයක් විතරයි ඇතුළට ගන්නෙ. අපිත් ඉතින් උදේ පාන්දරෙන් පිටත් වෙලා කිලෝමීටර් 425ක් විතර ඩ්‍රයිව් කරගෙන ආවා. මේ cave tours වලට යවන්නේ groups හැටියට. group එකක උපරිම ගාණ 25යි. නෑ ඒ කලින් එක වෙන්නේ නැතිනේ නේ. අනිවාර්යයෙන්ම ගයිඩ් කෙනෙක් එක්ක විතරයි යවන්නේ. තනියම යන්න බෑ. මෙතන තමයි group එකේ කට්ටිය එකතු වෙලා ගයිඩ්ව හම්බ වෙලා පිටත් වෙන තැන. දැන් මේ cave tour එක ප්ලෑන් කරලා තියෙන්නේ විනාඩි 45කින් ඉවර වෙන විදියට. groups යවන්නේ විනාඩි 15 gaps තියලා. එතකොට පළවෙනි group එක 9ට ගියා. දැන් අපි දෙවෙනි group එක 9යි කාලට. ඒ විදිහට සීමිත ප්‍රමාණයක් තමයි එක වෙලාවකට cave එක ඇතුල් කරන්නේ. ඒ කියන්නේ cave එකේ environment එක manage කරන්න සහ visitor pressure එක අඩු කරන්න cave එකට කරලා තියෙන දේවල්. එතකොට ඒ විදිහට කළාම ඕනිම වෙලාවක ගුහාව ඇතුලේ ඉන්නේ groups දෙකයි. අපේ group එක එකතු වෙනකල් අපිත් මෙතන ඉන්නවා. මෙතන බලන්න ඉන්ටරෙස්ටිං දෙයක් තිබුණා. that house එකක්. මේ ඉන්නේ ට්‍රිස්ටන් අපේ ගයිඩ්. එයා දැන් අපිට බ්‍රීෆ් කරනවා මේ cave rules ගැන. ප්‍රධානම දේ තමයි cave එක ඇතුලේ කිසිම දෙයක් අල්ලන්න බෑ. කෑම බීම කිසිම දෙයක් ඇතුලට අරගෙන යන්නත් බෑ. ඒ වගේම ලොකු backpack වගේ ඒවා මොනවත් අරන් යන්න බෑ. But if you can wear them on the front, those are exceptional. Those are fine. කැමරාස් අරන් යන්න පුළුවන්. හැබැයි tripod ගෙනියන්න බෑ. Anyways, with that being said, if you'll follow me, we'll get started. ගුහාවේ තියෙන ස්වාභාවික ක්‍රියාවලියට මුල් තැන දීලා තමයි සංචාරකයන්ට ඒක බලන්න පුළුවන් වෙන්නේ. සංචාරකයන් මේ ප්‍රමුඛ. මෙතන ඉඳන් මීටර් 100ක් විතර දුර ඇවිදගෙන යන්න ඕනි ගුහාවට. ඒ යන ටිකේදීත් ගයිඩ් ඉතින් වටපිටාවේ දේවල් විස්තර කරගෙන යනවා. I have actually tried this and I don't recommend it because it does not taste too good. ලංකාවේ ගුහාවකට යනකොට වටපිටාවේ කොච්චර දේවල් තියෙනවද ඒ විදිහට බලන්න. I'll take this one. Thank you. ගුහාව තියෙන්නේ පොළව යට. ඒ නිසා පඩි පෙළක් බහලා තමයි ගුහාවේ දොර ළඟට යන්න තියෙන්නේ. ඇත්තටම මේ ගුහාවට දොරක් හයි කරලා තියෙන්නේ. ඒ දොර අර සිකියුරිටි කෝඩ් එකකින් ලොක් කරලා තියෙන්නේ. ඒ කියන්නේ කවුරු හරි හොරෙන් යන්න ආවත් යන්න බෑ. ඔන්න අපි ගුහාවට ඇතුල් වෙනවා. Cake with the formations. He used to be the one I quizzed there. Yep. මේ කතාව අහන්න. මේක ලංකාවට ඉතාම වැදගත් දෙයක්. මේ පාර්ක් එකේ ගුහා 33ක් තියෙනවා. Now we aren't allowed in them,
just because for safety precautions and stuff. සංචාරය සඳහා ආරක්ෂිතයි කියලා ප්‍රාන්ත රජයේ අනුමැතිය තියෙන්න ඕනි ගුහාවකට සංචාරයන් කරන්න නම්. මේ ගුහාවට විතරයි එහෙම අනුමැතියක් දීලා තියෙන්නේ. ලංකාවේ සමහර ගුහා සංචාරය සඳහා කොයිතරම් ආරක්ෂිතද කියන එක හිතලා බලන්න. ගක් තැන්වල බොහොම සීමිත ලයිට් ප්‍රමාණයක් තමයි දීලා තියෙන්නේ. බලාගෙන ඉන්න. කාමර වගේ තියෙන තැන්වල යම් ප්‍රමාණයක් ලයිට් තියෙනවා. ඒ කාමර නැත්නම් චේම්බර්ස් යා කරන පැසේජර්ස් වල හරිම අඩු ලයිට් ප්‍රමාණයක් තියෙනවා. සමහර තැන්වල තනිකරම අඳුරුයි. හැබැයි ඉතින් ගුහාවේ අත්දැකීම ගන්න ඒ විදිහ තමයි වැඩිය හොඳ නේද? දැන් මම ෆිල්ම් කරද්දිත් ඒ ආලෝක තත්ත්වයම පේන විදිහට තමයි කළේ. බලන්න මේ ෆෝමේෂන් එක. මේකට කියන්නේ වෙඩින් කේක් එක කියලා. Right here we have our wedding cake. Yeah. And if you'll notice behind that we have our pipe organs. ලස්සනට විස්තර කළා මේ වගේ ලොකු රූප හැදෙන අනුපිළිවෙල. මෙන්න මෙතන පේනවා ලේසියෙන්ම කැඩෙන සුළු සෝඩා ස්ට්‍රෝස් කියන ෆෝමේෂන් එක. ඒ වයින් තමයි මේ හැඩ හැදෙන්න පටන් ගන්නෙ. දැන් මේ සෝඩා ස්ට්‍රෝස් තමයි බොහෝම කාලයක් වැවෙනකොට මේ හිරි ළඹ කියලා අර සීලිමෙන් එල්ලෙන ඒවා බවට පත් වෙන්නේ. ඒ වගේම යට හැදෙනවනේ පොළවෙන් උඩට මතුවෙන ඒ විදිහේ ඒවට කියන්නේ හිරි ටැඹ කියලා. තව බොහොම කාලයක් යනකොට මේ හිරි ළඹ හිරි ටැඹ එකතු වෙලා කුළුණු හැදෙනවා. ඒ කුළුණු තවත් වැඩෙනකොට තමයි ඔය වෙඩින් කේක් හරි පයිප් ඕගන් හරි කියලා කියන ලොකු හැඩ බවට පත් වෙන්නේ. මේ තහඩු වගේ තියෙන හැඩවලට කියන්නේ තිර කියලා. ඩ්‍රේපරීස්. තිර වගේ ඒවා හැදෙන්නේ ගල දිගේ ගලාගෙන යන වතුරෙන්. දැන් මේ වගේ මේ හැඩයක ඝන අඟලක් වැවෙන්න අවුරුදු 100ක්වත් යනවා කියලා කියන්නේ. එතකොට හිතන්න අර වගේ යෝධ හැඩයක් හැදෙන්න සියවස් කීයක් යන්නේ නැද්ද කියලා. ඒ දේ තේරුම් ගත්තනම් මෙතන ඔයාට තියෙන වැදගත් පාඩමක්. ලංකාවේ ඔයා දැක්කොත් අර සෝඩා ස්ට්‍රෝස් කියන ලේසියෙන් කැඩෙන එකක් කඩලා අතට ගන්න කෙනෙක්. එහෙම නැත්තම් මේ හිරි ළඹ හිරි ටැඹ අත ගාන ලෙව කන වගේ දේවල් කරන අය දැක්කොත් තේරුම් ගන්න ඒගොල්ලෝ ඒක කරන්නේ නොදන්න කම. ඒ ක්‍රියාවල් අනුගමනය කරන්න යන්න එපා. මේ ගුහාවේ ස්වාභාවික ක්‍රියාවලිය පවත්වාගෙන යන්න ඉඩ දීලා ඕනි අපි අපේ සංචාරය කරන්න. ඒකට බාධා කරන්න යන්න නරකයි. මේ හැඩ ඇල්ලුවාම සිද්ධ වෙන දේ ඉස්සරහදී බලමු. මේ ගුහාවේ ඇත්තටම තට්ටු ගණනාවක් තියෙනවා වගේ කියලා කියන්න පුළුවන්. කේක මට්ටම් වලට පැසේජර්ස් තියෙනවා. දැන් මේ එක K2 එකක් ගත්තාම ඒ ඔක්කොම පැසේජර්ස් වල යන්නේ නැහැ. මේක අවුරුදු මිලියන ගානකට ඉස්සර මුහුද යට ඇතිවෙච්ච හුණුගලක්නේ. විවිධ මුහුදු සත්තුන්ගේ කොටස් තාම දකින්න පුළුවන් පොසිල හැටියට. මේ ඒ විදිහට හිර වුණු මෝර දතක්. ලයිටිං වලිනුත් ඉතින් හරිම ලස්සනක් මවන්න පුළුවන්කම තියෙනවා. හැබැයි ඒකට සුදුසු ගුහාවක් තෝරගන්න ඕනේ. උදාහරණයක් විදිහට අපේ වවුල්පනේ ගුහාව ගත්තොත් ඔහොම ලයිට් දාලා ටුවරිසම් කරන්න සුදුසු තැනක් නෙවෙයි එතන. මොකද ඒකේ තියෙන ජීව විද්‍යාත්මක වටිනාකම ඊට වඩා වැඩි. මෙන්න මේක විශේෂ චේම්බර් එකක්. වෙනස් රූප ගොඩාක් පිරුණු තැනක්. ලයිටිං නිසා ඒක තවත් ඉන්ට්‍රෙස්ටිං. මෙතන බලන්නකො. වනාන්තරයක් වගේ.
අර හිරි ළඹ හිරි ටැඹ එකතු වෙලා හැදුණු කුළුණු. මේ ගුහාව සංචාරයට විවෘත කරලා තියෙන්නේ 1942. මේ තරම් කාලයක් මේ තරම් සෙනගක් ඇවිල්ලත් මේ රූප අතපත ගාලා හානි කරපු ලකුණු පේන්න නැහැ. මෙන්න මේ තියෙන්නේ අර මැංගනීස් ලෝහය හින්දා නිල් පාට ස්පටික හැදිච්ච ක්‍රිස්ටල්ස් හැදිච්ච තැන. Oh, I had a question. I noticed that there's moss growing in the other room. Now that algae is actually grows because of the fluorescent lights. මේ ගුහාව හොයාගත්ත කාලේ මෙන්න මේ වගේ ලන්තෑරුම් කාබයිඩ් ලාම්පු පාවිච්චි කරලා තමයි ගුහාව සංචාරයට සුදුසු විදිහට හදලා තියෙන්නේ. And one of the actual original carbide lanterns. ඔළුව බලාගෙන ඉන්න හැබැයි. අද නම් ලස්සනම තැනකට ආවේ. එළියමදී එක තමයි ප්‍රශ්නේ. ඔව් ඒක තමයි. දැන් තමයි අපි යන්නේ හොඳම හරියට. දැන් මේ හැඩ රූප අල්ලන්න එපා කියන එක සංචාරකයෝ හොඳටම පිළිපැද්දා වුණා. එහෙම අල්ලන්නත් එක අවස්ථාවක් දීලා තියෙනවා. අර හිරි ළඹ හිරි ටැඹ එකතු වෙලා හැදිච්ච මෙන්න මේ කුළුණ එහෙම අල්ලන්න වෙන් කරපු කුළුණ. මෙතන විතරයි අල්ලන්න පුළුවන්. You want, you can touch, hug, kiss, lick, get pictures. ඒකෙන් ඇත්තටම අපිට හොඳ පාඩම් දෙකක් ගන්න පුළුවන්. එකක් සමහර අයට එහෙම අල්ලලා බැලීමේ උවමනාවක් තියෙනවනේ. ඒ උවමනාවටත් ඉඩක් දීලා තියෙනවා. අනිත් එක එහෙම ඇල්ලුවාම ඒ රූපවලට මොකද වෙන්නේ කියන එක හොඳටම පේන්න සලස්වලා තියෙනවා. දැන් මේ තියෙන්නේ එහෙම කවුරුත් අල්ලපු නැති හෙල්දි කොලම් එක. මේක තමයි අල්ලන්න වෙන් කරපු කොලම් එක. බලන්න දෙකේ වෙනස. මෙන්න කොලම්ස් ටච් කළාම වෙන දේ. මේ කළු වෙලා පාට වෙනස් වෙලා වෙනස්. දැන් මේ අල්ලන්න වෙන් කරපු කොලම් එකේ වැඩිපුරම අල්ලලා තියෙන මැද හරිය හීනි. එතකොට මේ රූප අල්ලන්න හොඳ නෑ කියලා කියන්නේ ඔන්න ඕකයි. ඇල්ලුවාම මෙහෙම වෙන්නේ කොහොමද කියන එක අපි කෙටියෙන් විස්තර කළා අපේ වෝල්පනේ ගැන කරපු වීඩියෝ එකේ. මේ වීඩියෝ එක අන්තිමට ඒකට ලින්ක් එකක් අපිය වෙනවා. ඒක තියෙන ප්ලේලිස්ට් එකත් අපිය වෙනවා. ඒ දෙකෙන් ඕනේ එකකින් ගිහිල්ලා ඒක බලන්න පුළුවන්. ඔළුව බලාගෙන මෙතන. සමහර පැසේජර්ස් හරිම පටුයි. ඒ වගේම සමහර තැන් උසිනුත් අඩුයි. ඔළුව වදින්න පුළුවන් තැන්වලදී ගයිඩ් නිතරම අවවාද කළා ඔළුව හප්ප ගන්න එපා කියලා. අපිට එහෙම සීරියස් අත්දැකීමක් තියෙනවා ලංකාවේදී. එක තැනකදී අපි ලංකාවේ අත්දැකීමක් ගැන කිව්වහම අපේ ගයිඩ්ගේ ප්‍රතිචාරය වුණේ මෙන්න මේක. That's in Sri Lanka. That's cool. Yeah. That is so. I want to travel. අන්තිම චේම්බර් එක හරිම ලස්සනයි. කට්ටිය ගිහිල්ලා බලන්න මේ හරිය. මම වෙන මොකුත් කියන්න ඕනේ නැහැ.
and solution milk. ඉතින් මේ වගේ ගුහා බලන්න ඔයා යනවනම් ඒ ගැන අවබෝධයක් ඇතුව යන්න. ඒකට ඇත්තම ආදරයකින් යන්න. එතෙන්ට ගිහිල්ලා හිතු දේ කරන්න යන්න එපා. සබාදහමට එයාගේ වැඩේ කරගෙන යන්න ඉඩ දීලා බාධා නොකර බලලා එන්න. You have a good one. Thank you very You much. have a good one. Yes, sir. It was nice to meet Nice to you. meet you. Yes, ma'am. Thank you. Hmm. අර විශේෂයෙන් අපිට කොහොමද මේ ඒ වගේ කේව් සිස්ටම් එකක් හානියට පත්වීම හොඳටම අඩු කරගෙන විසිටිං වලට පාවිච්චි කරන්න කියන එක බලාගන්න හොඳ එක්සාම්පල් එකක් මං හිතන්නේ. ඒක නිසාම තමයි ඒක පෙන්වන්න ඕනිත් කියලා හිතුවේ. ලංකාවටත් එහෙම එකක් කරන්න පුළුවන් ලස්සන්ට. ඔව්. ඔව්. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් දෙයක් ලැබුණා නම් ඒ ගැන කමෙන්ට්ස් වලින් අපිට කියන්න. ඒ වගේම ඔයාගේ වෙනත් අදහස් හරි යෝජනා හරි තියෙනවා නම් ඒකත් කියන්න. ලයික් එකක් දාන්න. යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙමනම් බොහොම ස්තුතියි බැලුවට. ආයෙ දවසක හම්බෙමු.